දැන් මම ඉන්නේ නාවලපිටිය ටවුන් එකේ. Hello guys, good morning. ඔන්න ඉතින් මම අද යන්න හිතාගෙන ඉන්නේ. මම කියන්නේ අපි කට්ටිය අද යන්න හිතාගෙන ඉන්නේ කබරගල කැම්පින් එකක් නම් නෙමෙයි. දවසින් ගිහිල්ලා එන්න තමයි ප්ලෑන් එක තියෙන්නේ. ඉතින් දැන් මම ඉන්නේ නාවලපිටිය ටවුන් එකේ. අපි යටියන්තට හරහා කිතුල්ගලින් පස්සේ ගිනිගත් හේනෙන් වමට දාලා අපි නාවලපිටිය ටවුන් එකට ආවා. දැන් උදේ කෑම ගත්තා අපි. පොඩි වැස්සක් තියෙනවා. මම මේ වීඩියෝ එක කරන කාලය ඇතුළත මට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන් වෙයිද කියන මම දන්නේ නැහැ. මම කබරගල යන්න ආවේ ජූනි මාසේ. ඉතින් මම හිතන්නේ මේ මාසේ සෑහෙන්නම මේ වර්ෂාව අධික කාලයක්. ඉතින් මේ නාවලපිටිය ටවුන් එකේ හොඳ කඩයක් තියෙනවා කන්න. ඉතින් උදේට කෑවා. සාමාන්‍යයෙන් මම මේ පාරේ නිරන්තරයෙන්ම යන කෙනෙක්. අර මේ දේදුගල ට්‍රිප් එක මම මේ පැත්තෙන් හරිය ලින්ක් එක දාන්නම්. දේදුගල හරහා යද්දි කබරගල පීක් එක පේනවා. ඒකට අපි එදා කබරගල ගියේ නැහැ. ඉතින් අද මට කබරගල යන්න සෙට් වෙනවා. අපි කට්ටියත් එක්ක යන්නේ. ගිහින් බලමු. මම කබරගල කවදාත් try කරලා නැහැ. පීක්ස් දෙකක් තියෙන කතාවක් කිව්ව කට්ටිය. උඩට රාක්ෂකල කොත්මලේ ජලාශය වගේ ගොඩක් තැන් පේනවා කියලා කිව්වා. අපි ගිහින් බලමු. නාවලපිටියෙන් අපි dolosbage පාරට හැරිලා දැන් කබරගල කඳු මුදුන නගින්න පටන් ගන්න තැනට යන ගමන් ඉන්නේ. ඉතින් මේ පාරේ බස් රථත් ධාවනය වෙනවා අපිට ආරංචි වෙච්ච විදිහට. ලංකාවේ තියෙන ලස්සනම පාරවල් වලින් එකක් වෙන තේවතු යායන් මැද්දෙන් වැටලා තියෙන මේ පාරේ තියෙන සුන්දරත්වය මට නම් කියලා නිම කරන්න බැරි තරම්. මනසට පුදුමාකාර සැනසීමක් ගේන මේ නිදහස විඳින්න ඔයාලටත් පුළුවන් මේ පාරේ ඇවිල්ලා බලන්න. ලංකාවේ තියෙන ලස්සනම සුන්දරම පාරක්. මේ කබරගල එන කෙනෙක්ට dolosbage බස් එකේම ඇවිල්ලා කබරගල කඳු මුදුනට යන පාර ගාවින්ම බහින්න අවස්ථාවක් තියෙනවා. කබරගල කන්ද යන පාරේ ටික දුරක් ආවට පස්සේ හම්බ වෙනවා පොඩි පන්සලක්. ලස්සන දියැලක් තියෙනවා. පොඩි දියැලක් නැත්නම් දිය සීරාවක්. මේක තමයි පාර. මේ පාරේ දිගටම ආවහම හම්බ වෙන මෙන්න මේ පාරවල් දෙකෙන් බංගලෝ කියලා බෝඩ් එක ගහලා තියෙන පාර දිගේ දිගටම යන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ බංගලෝ එක ගාවින් තියෙනවා ගේට් එක. මෙතනින් ඇතුල් වෙන්න පුළුවන්.
මේ තියෙන්නේ තේ ගස්වල මල්. දැකලා නැති අය ඇතිනේ. එතකොට මෙන්න මේ තියෙන්නේ තේ ගහේ ගෙඩි. කබරගල කන්දේ උඩට නගිද්දි මෙන්න මේ වගේ සුන්දර වටපිටාවක් තමයි තියෙන්නේ. අන්න අර උඩින් පේන ගස් ටික ගාව තමයි පළවෙනි පීක් එක තියෙන්නේ. අපි උඩට ගිහින් බලමු. හුඟක් ලස්සන ඇති අම්බුලුවාව වගේ ලස්සන ප්ලේසස් ටිකක් උඩට පේනවා. ඔන්න අපි දැන් ඉන්නේ කබරගල කන්දේ අපිට හම්බ වෙන පළවෙනි පීක් එකේ. එහෙම නැත්නම් පළවෙනි කඳු මුදුනේ. මං කියවනේ අම්බුලුවාව පේනවා කියලා. අර ඈතින් පේන්නේ අම්බුලුවාව. මේ පළවෙනි පීක් එකේදී අපිට ලස්සනටම බලා ගන්න පුළුවන් කොත්මලේ ජලාශයයි ඊළඟට මේ පේන්නේ නාවලපිටිය ටවුන් එක. කාලගුණේ නම් තප්පරෙන් තප්පරේ වෙනස් වෙන ගතියක් තමයි තියෙන්නේ. ටිකට කලින් වහින්න වගේ තිබුණා ඔයාලා දකින්න ඇති. දැන් දෙවෙනි පීක් එකට යද්දී අවුව සැරටම වැටුණා. කවුරු ආවත් අතරමං වෙන්නේ නැහැ. මේ පාර ඔයාලට පේනවා ඇතිනේ හොඳට හැදිලා තියෙන්නේ. ඕනම කෙනෙක්ට එන්න පුළුවන්. කිසිම ගයිඩන්ස් එකක් නැතුවනත් එන්න පුළුවන්. Told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey. කලින් මම කිව්වනේ කාලගුණය ගැන. දැන් ටිකකට කලින් අවුව වැටලා තිබ්බේ. දැන් වැහිබර ගතියක් එක්ක මීදුම වෙනවා. හිතා ගන්න බෑ. පුදුම ලස්සනක් තියෙන්නේ. හැම කෙනෙක්ම විඳින්න ඕනේ පරිසරයක් කියලා තමයි මට නම් හිතෙන්නේ. As you fade away, as you fade away. ඔයාලට පේනවා ඇති මීදුම එනවා. අන්න අතන තමයි දෙවෙනි පීක් එක තියෙන්නේ. මේ වෙද්දි එතන තේන්නේ නැති තරම් මීදුම. අපි ගිහින් බලමු දෙවෙනි පීක් එකටත්.
ඔන්න ඉතින් දැන් මම ඉන්නේ කබරගල කඳු මුදුනේ කිව්වොත් මම හරි. මෙතන නම් ඇත්තටම කැම්පින් කරන්න සුපිරිම ප්ලේස් එකක්. තනිදලා භූමියක් නිසා හරිම ලේසියෙන් කැම්ප් කරන්න පුළුවන් පුදුම ලස්සන වටපිටාවක් තියෙන්නේ. හුලං පාරේ සද්ද ඔයාලට ඇහෙනවා ඇති. මීදුමෙන් වැහිලා තියෙන්නේ. පුදුම ලස්සනයි. මම ඇත්තටම දැන් ලස්සනයි කියන වචනේ කී පාරක් කිව්වද දන්නේ නැහැ. මට හිතා ගන්න බෑ. මේ පරිසරය හරිම මනස්කාන්ත පරිසරයක් තියෙනවා. අපි නොහිතපු විදිහට එකපාරටම වහින්න පටන් ගත්තා. හොඳ වෙලාවට රේන් කෝට්ස් ගෙනාවේ. ඒකත් අමුතුම අත්දැකීමක්. සුපිරිම එක්ස්පීරියන්ස් එකක්. මාරම ලස්සනයි. ඉතින් දැන් අපි මේ ලස්සන සුන්දර පරිසරය විඳලා ආපහු යන්න තමයි හදන්නේ. ඉතින් දුකයි ඇත්තට මේ පරිසරය දාලා යන්න මට හිතෙන්නේ නැහැ. අපරාධේ මේ කැම්ප් කරන්න තිබුණා නම් කියලා හිතුණ වාර අනන්තයි. ඉතින් අපි ප්ලෑන් කරලා ආවේ වන් ඩේ ට්‍රිප් එකක්නේ. ආයි දවසක මෙතන අනිවාර්යෙන් කැම්ප් කරන්න එනවා කියන අදිෂ්ඨානය ඇතුව මම මේ කන්ද දැන් බහින්නේ. ඉතින් අලුත් ට්‍රිප් එකක් එක්ක ආයෙත් අලුත් වීඩියෝ එකක් එක්ක ඉක්මනටම හම්බ වෙමු. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න.